ඔයත් දවසකට පැය 6කට වඩා වාඩි වෙලා ඉන්න කෙනෙක් නම් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න. ඔයාගේ බිසි ෂෙඩියුල් එක අතර පුටුවෙන් නැගිටින්නවත් නැතුව කරන්න පුළුවන් වර්ක්අවුට්ස් හතරක් ගැන තමයි අපි අද කතා කරන්න යන්නේ. එහෙනම් අපි පටන් ගමු. මේ වර්ක්අවුට් එකේදී ඔයාගේ හීල් එක ලිෆ්ට් කරලා toes and ball of the foot. ඒ කියන්නේ ඔයාගේ පාදයේ ඉදිරි කොටස පාවිච්චි කරලා තමයි මාච් කරන්න ඕනේ. රෙපිටිෂන්ස් 20 ගානේ සෙට්ස් තුනක් මේ වර්ක්අවුට් එක කරන්න. මේකෙදි ඔයාට පුළුවන් උපරිම නී එක ලිෆ්ට් කරන්න. අත්වලින් චෙයා එකට හොඳ ෆෝස් එකක් දුන්නම මේ වර්ක්අවුට් එක ඔයාට පහසුවෙන් කරන්න පුළුවන්. මේකෙත් රෙපිටිෂන්ස් 20 ගානේ සෙට්ස් තුනක් කරන්න. මේ වර්ක්අවුට් එක කරද්දි ලෙග් එක දිග අරිනවා, ආයෙත් නවනවා. ෆ්ලෙක්ෂන්, එක්ස්ටෙන්ෂන්. රයිට් ඇන්ඩ් ලෙෆ්ට් මාරුවෙන් මාරුවට 20 රෙපිටිෂන්ස් ගානේ සෙට්ස් තුනක් කරන්න. මේකෙදි ටෝ එක ටච් කරා අත් දෙක හොඳට උඩට ඉස්සුවා. ටෝ එක ටච් කරන්න අමාරු නම් ඔයාට පුළුවන් ගානට බෙන්ඩ් වෙන්න. අත් උස්සන්න අමාරු නම් මේ විදිහටත් මේ වර්ක්අවුට් එක කරන්න පුළුවන්. මේ හැම වර්ක්අවුට් එකක්ම රෙපිටිෂන්ස් 20යි සෙට්ස් තුනයි. ඔයාට සෙට්ස් හතරක් කරන්න පුළුවන් නම් වඩාත් හොඳයි. එහෙනම් ඉක්මනින්ම ආයෙත් හම්බ වෙනකම් stay safe and be healthy.